C4 has been successfully activated. Bomb detonation countdown successfully started. අද අපිට ලැබිලා තියෙන්නේ Dell power supply එක. අපි ඉස්සෙල්ලාම මේක චෙක් කරගමු අපේ power supply tester එකෙන්. voltage කීපයක් විතරයි පෙන්වන්නේ. ගලවලම බලන්න වෙනවා මොකද්ද වෙලා තියෙන්නේ කියලා. අපි ගලවලා බලමු. අපිට capacitors කීපයක් තියෙනවා අලුතින් දාන්න වෙයි අපිට ඒක පොඩ්ඩක් ක්ලීන් කරන්නත් අවශ්‍යයි කාලයක් මම හිතන්නේ මේක පාවිච්චි එකක් සර්විස් කරලා නැහැ ඒත් දිගටම පාවිච්චි කරලා ඒකෙන් ගැටලු ඇති වෙච්ච එකක් මේක තවදුරටත් ගලවගෙන අපි ඉදිරි බලමු මොකද කරන්න තියෙන්නේ කියලා. කැපැසිටර්ස් දෙකක් උඩට ඉදිමිලා ඇවිල්ලා තියෙනවා. ඒක දෙක අපිට නැවත දාන්න වෙනවා. දැන් අපි මේ පරිපතේ ගලවගෙන තියෙන්නේ. බලමු අනිත් පැත්ත හරවලා. පරිපතේ තැන්වල ඊයම් සම්බන්ධතාවයේ දුර්වල තියෙන්න පුළුවන්. ගොඩක් තැන්වල එහෙම ප්‍රශ්න තියෙනවා. විශේෂයෙන්ම මේ ICs වල තමයි මේ සම්බන්ධතා දුර්වල නැති වුණා. හුඟක් වෙලාවට ඒවා පිච්චෙන්න බලනවා. නැවත පාස්සන්න ඕනේ. මේ පාස්සලා capacitors දාලා අපි බලමු මේක නැවත යථා තත්ත්වයට ගන්න පුළුවන්ද කියලා. මේ තියෙන්නේ අපි ගලවලා ඉවත් කරගත්ත capacitors දෙක මේ දෙක ඉදිමිලා තියෙනවා. මේකේ වැලියු එක පෙන්නනවා නම් 2200 16 volts 16 volts 10 volts තියෙන්නේ අපි මේකට නැවත දැන් මේ 2216 volts voltage එක වැඩි capacitors දාපුවම ටිකක් ඔරොත්තු දීමේ හැකියාව වැඩි නිසා ඉතින් අපි ඒවත් නැවත රීසෝල්ඩර් කරලා බලමු මේක යථා තත්ත්වයට ගන්න පුළුවන්ද කියන. මේ Dell කියන විශේෂ power supply ටිකක් සංකීර්ණයි. සාමාන්‍ය මේ simple machine වලට එන power supply වගේ නෙමෙයි. මේ සර්කිට් එක බොහොම සරලයි. මේක සංකීර්ණයි. SMD ක්‍රමයටත් එනවා. බලමු මේක නැවත යථා තත්ත්වයට ගන්න.
මේ තියෙන්නේ අපි රිප්ලේස් කරපු කැපැසිටර්ස් දෙක. මේකට දැන් අපිට විදුලි සැපයීමක් දීලා අපේ වැඩේ සාර්ථකද කියලා අපිට බලන්න පුළුවන්. අපි බලමු පවර් සප්ලයි ටෙස්ටර් එක සම්බන්ධ කරලා තියෙනවා. විදුලිය ලබා දීලා මේක සාර්ථකද කියන. ඔව්. පවර් සප්ලයි ටෙස්ටර් එකේ සිම්බල් පත් වෙනවා. මේ මයිනස් 5 වෝල්ටේජ් සාමාන්‍යයෙන් පවර් සප්ලයි එකේ පත් වෙන්නේ නැහැ. PG පත් වෙනවා. පවර් සප්ලයි එක දැන් සාර්ථකයි. ලූස් කනෙක්ෂන් එකක් තියෙන පවර් සප්ලයි ටෙස්ටර් එකේ. මේක කරකිනවා. අපේ වැඩි සාර්ථකයි. අපි වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. අපි වීඩියෝ එක බලන් ඉන්නට ඔබට ස්තුතියි. දැන් අපේ වීඩියෝ එක බලලා ඔබට පුළුවන් අපිව subscribe කරන්න, like එකක් දාන්න, bell icon එක click කරලා අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔබට බලන්න. හොඳයි එහෙනම් අදට අපි ගිහින් ඉන්න.